අයිබෝන් අද අපි ඔයගලන්ට කතා කරන්න විශේෂයෙන්ම ලෝකයේ බෙහෙවින්ම ජනප්‍රිය ලංකාවට තාම ජනප්‍රිය නොවුණු ශාකයක් ගැන. මේ තමා ලෝ මිල අධිකම පළතුර පෙපිනෝ. ඇත්ත වශයෙන්ම පෙපිනෝ ගැන කතා කරනවා නම් මේ පෙපිනෝ කියන ශාකය සදාහරිත පඳුරු ශාකයක්. මේ ශාකය දකුණු ඇමරිකාවේ පේරු වගේම කොලොම්බියාව බොලීවියාව ඒ වගේ විශේෂයෙන්ම දකුණු ඇමරිකාව රටවල් වල තමයි මේ පේරු මේ පෙපිනෝ කියන ශාකය උපන් බිම හැටියට ශාක විද්‍යාඥයෝ හඳුනාගෙන තියෙන්නේ. මේ පෙපිනෝ කියන ශාකය ලෝකෙ මිල අධිකම ශාකයක් ලෙස මේ ලෝකෙ මිල අධිකම පළතුර ලෙස භාවිතා වෙන්නේ ඇයි විශේෂයෙන්ම මේක ගැන කතා කරනකොට මේ පෙපිනෝ කියන ශාකය නිසා පිළිකා වර්ග ඒ කියන්නේ අපේ ශරීරයේ හටම ගන්නා පිළිකා විශේෂ ගණනාවකට මේ පෙපිනෝ කියන ශාකය පෙපිනෝ කියන පළතුර ප්‍රතිජීවක ඖෂධයක් කියලා ගොඩක් ශාක විද්‍යාඥයෝ හඳුනාගෙන තියෙනවා. ඒ වගේම විශේෂයෙන් මේක මානසික ආඝාතය ඒ වගේම වක්ගඩු රෝග ඒ වගේම දියවැඩියාවට විශේෂයෙන්ම සුදුසු ශාකයක්. මේ පෙපිනෝ ශාකය වගා කරන්නේ සාමාන්‍යයෙන් මුහුදු මට්ටමේ සිට මීටර් 3000ක් මට්ටමට යනකම් විශේෂයෙන්ම මේ පෙපිනෝ ශාකය වගා කරනවා. දැන් මේ වෙනකොට ලෝකේ ගොඩක් රටවල් වලින් බෙහෙවින් ජනප්‍රිය වෙනවා මේ පෙපිනෝ ශාකය. අපනයනේ වෙළඳපොළ ජය ගන්න ලංකාවෙත් මේකෙන් ගොඩක් දැන් මේ දවස්වල හැදෙනවා කියන මට්ටමට හොයාගෙන තියෙනවා. විශේෂයෙන් ලෝකේ ගොඩක් කොලොම්බියාව, ඉක්වඩෝරය, බොලීවියාව, පේරු, නවසිලන්තය, තුර්කිය, මුර්සිය, චිලි වගේ රටවල් වල අපනයන තත්ත්වයට මේ ශාකය වගා කරනවා. මේ ශාකය ඇත්තටම අපිට තියෙන වැදගත්කම තමයි සාමාන්‍යයෙන් ආර්ථික වශයෙන් ගොවියෙක් වගා කරනකොට ගොළු බෙල්ලන්ගෙන් හැර අනෙක් කිසිදු සත්වයකින් මේ පෙපිනෝ කියන ශාකයට හානියක් සිදු වෙන්නේ නැහැ කියලා තමයි දැන්ට හොයාගෙන තියෙන්නේ. විශේෂයෙන් මේ පෙපිනෝ පෙපිනෝ කියන්නේ ස්පාඤ්ඤ භාෂාවෙන් ආපු වචනයක්. පෙපිඤ්ඤා කියන ආභාෂයේ පිපිඤ්ඤා කියන මේ ළඟින් යන මිහිරි රසති පිපිඤ්ඤා කියන එක තමයි ස්පාඤ්ඤ භාෂාවෙන් පෙපිනෝ කියලා තියෙන්නේ. ඒක ඇමරිකාව යුරෝප් රටවල් වලට එනකොට ඉංග්‍රීසියෙන් හඳුන්වනවා මේ මිහිරි පිපිඤ්ඤා. මිහිරි පිපිඤ්ඤා කියන අර්ථයෙන් තමයි ඔය පෙපිනෝ කියන ශාකය මේ යුරෝප් වල හඳුන්වන්නේ. ඒ වගේම මේකට ට්‍රී මෙලන් කියලා යුරෝපේ හඳුන්වනවා. ගස් කොමඩු කියලා වුණාට ගස් කොමඩු කියලා කිව්වට මේක ගහක් නෙමෙයි මේක පඳුරක් සහිතව හැදෙන ශාකයක්. විශේෂයෙන්ම මේ පෙපිනෝ ශාකය ලෝකෙ යුරෝප් රටවල් ගොඩක් ජනප්‍රියයි. සාමාන්‍යයෙන් මේක යුරෝපයේ ලංකාවේ මුදලින් රුපියල් 1000කට අධික මිල ප්‍රමාණයකට එහා පැත්තට යනවා මේ පෙපිනෝ ගෙඩියක මිල. ඒ වගේම මේක හොඳ ආර්ථික භෝගයක්. මේ වගේම ලංකාව වගේ රටවල් වලට මේක ලංකාවේ වගා වෙනවා. ලෝකයේ මිල අධිකම පළතුර වෙන මේ පෙපිනෝ කියන ශාකය ලංකාවේ වගාගෙන අපිටත් අපනයන වෙළඳපොළ ජය ගන්න ගොවියෝ හැටියට ඕගොල්ලන්ට සාමාන්‍ය පුද්ගලයන්ට ගෙදර ගහක් වවා ගන්න ඒ මට්ටම නොවේ. විශේෂයෙන්ම තව දෙයක් තමයි මේ පෙපිනෝ කියන ශාකය සාමාන්‍යයෙන් ඍණ සෙල්සියස් අංශක ඍණ 3ක දක්වා තියෙන පරිසර උෂ්ණත්වයකට උෂ්ණත්වය අඩු සීතලකට පවා මේ පෙපිනෝ කියන ශාකය ඔරොත්තු දෙනවා. ඒකෙන් බලද්දි ගොඩක් පලිබෝධනාශක ඒ වගේම කෘමිහානි වලින් අඩු කෘමිහානි වලට යොදන රසායනික වලින් අඩුවෙන් වගා කරන්න පුළුවන් ශාකයක් හැටියට අපිට හඳුනා ගන්න පුළුවන්. මේ වගේ තවත් අපි අලුත් වීඩියෝ ගේනවා. අනිවාර්යෙන් ඕගොල්ලෝ මගේ YouTube channel එකට subscribe කරලා එකතු වෙන්න. අපි ඉදිරියටත් ආ වීඩියෝ එකක් දානවා. එහෙනම් අපි ගිහින් එන්නම්.